චාව් ඔයාලා හැමෝටම ඔන්න ගොඩ කාලෙකින් කෑම වීඩියෝ එකක් අරගෙන ආවා, රස කතාවක්. මම අද මේ වීඩියෝ එකට වොයිස් රෙකෝඩ් කරන්නේ ඔස්පිතාලේ ඉඳලා. ඔස්පිතාලේ කියන්නේ ඉස්පිරිතාලය. මම අද මේ කන කෑම එකේ නම දන්නේ නෑ. මේක ගොඩක් ක්‍රිස්පි. මේක ඇතුලේ තියෙන්නේ මරමල්ලාතා, ඒ කියන්නේ ජෑම්. මේක උඩින් සීනි දාලා තියෙනවා. මේක ඇතුලට පන්නා දාපු, පිස්තාකියෝ දාපු ඒ වගේ ඒවත් තියෙනවා. මේක ගොඩක් ක්‍රිස්පි, සොෆ්ට් නෑ. හරියට නිකන් අර කනකොට කුඩු කුඩු හැලෙන කෑමක් තියෙන්නේ ලංකාවේ මැදින් පේස්ට් එකක් දාලා තියෙන. අන්න ඒක වගේ ටිකක් ක්‍රිස්පි. ඉතින් ඒකත් එක්ක කපුචීනෝ එකකුත් ගත්තා. කපුචීනෝ නම් හදන්නේ කෝපි ලාත්තේයි දාලානේ. ඒක ඉතින් කැෆේ රහයි ලාත්තේ රහයි දෙකම එනවා. ඉතින් මේ පාස්තා එක නම් පුදුම රහයි. එහෙනම් ඉතින් මං මේක කාලා එන්නම් ආයෙත් අලුත් රස කතාවක් අරගෙන. බයි බයි.